ගන්න පුළුවන් කියලා. ගන්න පුළුවන් සේ එක පළවෙනි පාරම 40,000ක් දෙන්නේ නැහැ. ඉතින් ඔයාලා ඒක හරියටම ඔයාලා මෙහෙමයි ඔයාලා නයක කම්පැනික් නම් ඔයාලා රාජ්‍ය ආයතනවල ලියාපදිංචිද? මොකද්ද මහ බැංකුවේ ලියාපදිංචිද? මහ බැංකුවේ ලියාපදිංචි නැහැ. මෙහෙමයි අපේ පැත්තෙන් ආයතනයක් වශයෙන් අපි ලියාපදිංචි. කවුද ඔකේ අයිතික් කන ආයතනේ? ඔව් මෙහෙමයි සර්. අපේ පැත්තෙන් ඒක ඉන්වෙස්ට්මන්ට් එකක් මිස කරන්නේ. ඒකට පෞද්ගලිකව තමයි සර් අපේ පැත්තෙන් ඒක රෙජිස්ටර් වීමක් වෙලා තියෙනවා. පෞද්ගලිකව එහෙම ලංකාව තුළ මුදල් සංසරණයක් කරන්න පුළුවන් කිසිම වගකීමක් නැතුව ඔච්චර පොලියකට. ඔව් මෙහෙමයි සර්. ඒක අපේ පැත්තෙන් එහෙමනම් කන්ෆර්ම් කරන්න මම අදාළ අංශයට කෝල් එකක් දෙන්න සර් දැනුවත් කිරීමක් කරන්න. හරි ඔයාමගේ නම්බරය දාගන්න මම කොහොමත් ගන්නම්. මම එන්නම් ඔයාලා ටවුන් හෝල් එකේ කොහෙද තියෙන්නේ? ටවුන් හෝල් එක සර් ලයිබ්‍රරි එක ඉස්සරහ. සමහර විට වගේ ෆේස්බුක් අකවුන්ට් එකේ සිය ගානක් මේ වගේ ණය දෙන කම්පැනි ගැන දාලා ඇති. කිසිම රාජ්‍ය ආයතනයක වගකීමක් නැතුව වාගේ තොරතුරු ටික හොයාගන්න, එහෙම නැත්නම් වාගේ බැංකුගින් මෙතන සල්ලි ටිකක් එයාලට ගන්න මේ වගේ කපටි වැඩ කරන මිනිස්සු ගොඩාක් ලංකාව තුළ ඉන්නවා. හැබැයි ණයගත්තු ආයතනත් මේ අතරින් තියෙනව නැතුවමත් නෙමෙයි. එයාලා ණය දීලා දීලා සල්ලි නැති වුණාට පස්සේ සමහර විට දවස් 60කින් දවස් 90කින් තව දවස් කිහිපයකින් ඔයාලට ණය ලබා දෙන්න පුළුවන් කියලා මෙයාලා අනිවාර්යයෙන්ම ඔයාලට කතා කරලා කියයි. මොකද මෙයාලා කරන්නේ ඇත්තටම නීති විරෝධී දෙයක්. ඒ නීති විරෝධීකම වෙනුවෙන් අපි පෙළ ගැහිලා තියෙනවා. මාධ්‍ය ආයතන කිහිපයක් පෞද්ගලිකව දැනුවත් කරලා තියෙනවා. එයාලා මෙයාලට කෝල් කරලා තියෙනවා. මේ සියලුම වැඩ කටයුතු ටික බොහොම ලස්සනට අපි කරගෙන යනවා. අනිවාර්යයෙන්ම මෙයාලව නීති රැහැනට අපි හසු කරලා දෙනවා. මොකද ඒක අපේ වගකීම. මාධ්‍යකරණ ශ්‍රේෂ්ඨය තුළ අපි ඉන්න හින්දා. ඉතින් අපි ආරාධනා කරනවා ඔයාලටත් එකතු වෙන්න කියලා. කිසිම ණය මුදලක් ගන්න ලැහැස්සි වෙන්න එපා. මොකද මිනිස්සු අසරණ වෙලා බොහොම අමාරුවෙන් කාලය ගත කරනකොට ඒ මිනිස්සුන්ගේ සහනය වෙනුවෙන් තමයි මෙවැනි ආකාරයෙන් ණයක් ඉල්ලන්නේ. ඉතින් මේ වගේ සක්කිලි මේ වගේ මිනිස්සු ආත්මික උප්පත්තිය ලබන්න සුදුසු නැති එවුන් මේ වගේ 250 සක්කිලි වැඩ කරනවා. ඇත්තටම මම නම් කියන්නේ පණුව ගහලා මැරෙන්න ඕනේ මේ වගේ වැරදි කරනවා නම්. හැබැයි හොඳට ආයතන කරන අයත් ඉන්නවා. ඒ අයට අපි ගෞරව කරන, ඒ අයට කවුද කියලා අපි මේ YouTube channel එක හරහා අපි ඉදිරිපත් කරන බලාපොරොත්තු වෙනවා. එයාලව හම්බ වෙන්න යන බලාපොරොත්තු වෙනවා. සියලු පොලිසි මේ වෙනකොටත් අපි දැනුවත් කරලා තියෙනවා එයාලගේ පළාත්වල තියෙන. ඉතින් මේක ආයතනයක් විතරයි. අපි සියලුම මේ වගේ ආයතන නීති රැහැනට කොටු කරලා දෙන්න අවස්ථාවිට ප්‍රස්තාවය යොදා ගන්නවා. සාමාන්‍යයෙන් හිරු මාධ්‍ය ආයතනයේ CIA කියලා ප්‍රෝග්‍රෑම් එකක් යනවා. ඔයාලා අහලා ඇති. දේරණ ආයතනයේ උකුස්ස කියලා ප්‍රෝග්‍රෑම් එකක් යනවා. ඉතින් මේ මාධ්‍යකරණය තුළටත් මේ ගැන දැනුවත් කරලා මේ වගේ කපටි, මේ වගේ නින්දිත සක්කිලි වැඩ කරන මේ මිනිස්සුයෝ, එහෙම නැත්නම් මේ ගැහැණුද විය මේ මිනිස්සුන්ගේ රීරි මාංශ උරා කන අය අපි නීති රැහැනට ගේන්න සියලු කටයුතු බලාපොරොත්තුෙන් ඉන්නවා. ඉතින් අපි කියනවා මේ channel එක subscribe කරලා තියාගන්න. අපිට ඕනේ channel එක subscribe කරලා කීයක් හරි ඔයාලගෙන් ගන්න views ගන්න නෙමෙයි. මෙවැනි ආකාරයේ වැරදි මත අපි සමාජයෙන් තුරන් කරමු. මිනිස්සුන්ගේ මහන්සිය වෙලාව මෙයාලා සත පහකට ගණන් ගන්න නැතුව ඔක්කොම feel කරලි වුණාට පස්සේ මෙයාලා කියන්නේ තව දවස් 60කින් 90කින් ඔයාලට ණය මුදල් ලබා දෙන්නම් කියලා. එතකොටත් ඔයාගේ ඩීටේල්ස් ටික, ඔයාගේ ඩෙන්ටි කාඩ්ස් ටික ඔක්කොම ටික මෙයාලා සතුව තියෙනවා. මෙයාලට පුළුවන් ඔයාගේ බැංකුවෙන් ට්‍රාන්ස් එකක් උනත් කරන්න. මොකද ඔයාලගේ තොරතුරු ටික මේ වෙනකොට ලබා දීලා ඉවරයි. ඉතින් මේ වගේ අයට විරුද්ධව අනිවාර්යම නීති ක්‍රියාත්මක කරන පොලිස්පතිතුමා දැනුවත් කරන්න පෞද්ගලිකව ලැහැස්සි වෙලා ඉන්නවා. අපේ කණ්ඩායම 20ක් විතර කණ්ඩායමක් එකතු වෙලා තමයි මේ වැඩ කටයුත්ත මේ සමීක්ෂණය පරීක්ෂණය කළේ. ඉතින් මේ පරීක්ෂණයෙන් අපි බලාපොරොත්තු වෙන්නේ රුපියලක්වත් අපිට ලැබෙන එක නෙමෙයි. අපි බලාපොරොත්තු වෙන්නේ ලංකාවේ මේ වගේ 250 සක්කිලි වැඩ කරන මිනිස්සු මේ සමාජෙන් අතුගාලා දාන්න. ඔයාලට මතක ඇති වකුගඩු පවා මිනිස්සුන්ගේ අරගෙන සල්ලි නොදුන්නු රටක මේ වගේ වැඩක් කියන්නේ මහ ලොකු දෙයක් නෙමෙයි. ඉතින් මේ වගේ අමන වැඩ කරන, මේ වගේ සක්කිලි වැඩ කරන, මේ වගේ බලු වැඩ කරන මිනිස්සු නීති හමුවට ගේන්න අපි සූදානම් ඉන්න අපේ ලොකු පිරිසක් ඉන්නවා. අපි සියලු වැඩ කටයුතු බොහොම සූක්ෂමව හරියාකාරව සංවිධානය කරගෙන නීතියේ හමුවට උසාවිය හමුවට ගිහිල්ලා අපේ නිත්‍යානුකූල බව, කියන්නේ අපේ හරි විදිහ, අපි මෙයාලත් එක්ක කොහොමද ගනුදෙනු කරේ කියන සියලුම ඩීටේල්ස් එක තමයි අපි උසාවියට මේ ආයතන ගැන ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ. මෙයාලට විරුද්ධව ඇත්තටම නඩුමගට යන්නත් තීරණය කරලා තියෙනවා. හැබැයි අපි හොයලා බලනවා මෙයාලා ඇත්තටම ණය දෙනවද, හොඳ කම්පැනියක්ද නැද්ද කියලා. හොඳ කම්පැනියක් නොවෙනවා නම් මෙයාලා යම් කිසි පැහැරහැරීමක් කරලා තියෙනවා නම් නැත්තම් ඔයාගෙන් මුදලෙන් ඔයාගේ account එකෙන් dialog හරි mobile හරි account එකෙන් රුපියල් 7ක් 20ක් 30ක් මාසෙට කැපෙන system එකකුත් මෙයාලගේ තියෙනවා. ඒක නැත්තම් අපි පැහැදිලි කරන්නම්. අපිත් එක්ක එකතු වෙලා ඉන්න. අපි සූදානම් මෙයාලගේ හෙළුව ගලවන්න.